Get Spring Sound to get Nami Nami Jesu. Kristuni Karuna Kalamenava. Swamini Karuna Kalamenava. Kristuni ape prarthana asavadala menava. Kristuni ape prarthana asavadala menava. Kristuni ape prarthana karunaven asavadala menava. Kristuni ape prarthana karunaven asavadala menava. Paramandala valahi weda indina pitavana deviyani. Apata daya karala menava. Lokaya galavagat putra vana deviyani apata daya kala menava ispritu santu vana deviyani apata daya kala menava supire suddha tritvaya u eka deviyani apata daya kala menava yamma papa kiluten nirdosa upan suddha u mariyani apani saya nyakala menava Sarva kaleta pera anadi devi piyanange karuna abhiprayi janita una uttamiyani apani saya agnya kalamenava manusika u deva kumareyage matavana suvisuddha u kanya mataveni apani saya agnya kalamenava ispitu santu deviyange Atisenevat pirisidu priya kantavavu kanniyani Apanisaya agnya kalamenava Supira suddha tritte utungu mandireni Apanisaya agnya kalamenava Siyalu utpadatarin atiyanarga uttamavu swami duveni Apanisaya agnya kalamenava Adipiyagin apaudosin Lannuna suvisuddha kanniyani Apanisaya agnya kalamenava Napuru sarpiyage hisa Sunne karannimen Adiyedi pujitavu parama istriyeni Apanisaya agnya kalamenava Moses muni darsanaya kala Gini meda noda tibuna Adbhutavu katupandura nemati kanniyani Apanisaya agnya kalamenava Parana vedagamehi anekavara divasim prakasakara penvadena laddavu jestini Apanisaya agnya kalamenava Deva prajñave nimittavu Karunadasam kadinam kalavu dayavarini Apanisaya agnya kalamenava Rajakiya dasata kattuvaka paramparavini Apanisaya agnya kalamenava Deva prasada pirunu sukurta alankariyani Apanisaya agnya kalamenava Nokadavama obopukala Dayabhara prarthanavalin loka galavima kadinam kalavu uttama bisaveni Apanisaya agnya kalamenava Parapara swami daruwanta yatahatta kikarunavu mataveni Apanisaya agnya kalamenava Kalaya paminennata pera je swami daruwannava Adbhutayak kerevvavu dayabariyani Apanisaya agnya kalamenava Apa galava ganta bili panduruvimata Je swami daruwanta avasara dun mataveni Apanisaya agnya kalamenava Malum keren uttana kala swami daruwan dakka Ananda santosa nemati jalapirunu samudreni Apanisaya agnya kalamenava Deva prasada matavanda mandireda vena kanyaveni Apanisaya agnya
නිර්මිත වූ සකල වස්තුන් අතරින් දෙවියන්ට උතුම් වූ ස්තුති පැවැත්වා වූ ජේෂ්ඨයිනි අපනි නිසාය ආඥා කළ මැනව දෙවි ස්වාමි දරුවන් විසින් පරලෝක භූවි ලෝකාධිපතිනිය කොට ස්ථාපිත කළ ඒක රාජේස්වරිනි අපනි නිසාය ආඥා කළ මැනව ලෝකය මුළුල්ලෙහි ස්තුති වන්දනා මානලත් සුකෘතා ධාරියනි අපනි නිසාය ආඥා කළ මැනව පූර්ව කාලයේදී පටන් කාර්මෙල් නම් දර්ශන කන්දෙහි විශේෂ වූ භක්ති පන්තියක් ස්ථාපිත කළා වූ ස්වාමි දුවෙනි කාර්මෙල් කුට්ටමට අනන්ත කරුණා ඇති මාතාවෙනි එහි ශ්‍රේෂ්ඨ වූ භාග්‍යවන්ත සයිමොන් ස්ටොක් මුනිදුන්ට දර්ශනයෙන් පෙනී ශ්‍රී සලු ධාතුව භාර කළා වූ දයාබරියනි ඔබගේ දයා ප්‍රේමේ ලාංඡනයක් කොට ශ්‍රී සලු ධාතුව දෙවා වදාළ මාතාවෙනි සුද්ධ වූ සලු ධාතුවේ අනුභවයෙන් අනෙක් ආශ්චර්යවත් වූ අද්භූතවල් සිත කළා වූ කරුණාධාරියනි ඔබගේ දාසීන්ට ප්‍රධාන ත්‍යාගයක් කොට ශ්‍රී සලු ධාතුව දෙවා වදාළ රාජේස්වරියනි සුද්ධ වූ සලු ධාතුව භක්තියෙන් පළඳින්නට අත්‍යානන්ත කර්ප දයාවර ආදර ඇති මාතාවෙනි අපනි නිසාය ආඥා කළ මැනව ඔබගේ ශ්‍රී සලු ධාතු පන්තියේ අනුචාරින්ට මෙලෙවේදී වරප්‍රසාද දී සොඳකන් ලබා දෙන ස්වාමි දුවෙනි බය භක්තියෙන් ශ්‍රී සලු ධාතුව පළඳින අය අපාගත වෙන්ට නොහරින දයාබරියනි ශ්‍රී සලු ධාතු පන්තියේ අනුචාරින් සුද්ධිගිරි ස්ථානයේ විගස ගලවා මොක්ෂපතට පමුණු වෙන උපකාරිණී අති අමෘත වූ සලු ධාතු මාතාවෙනි ජීවිත ඵලය දානේ කළ ශ්‍රී වෘක්ෂේනි දයාබරිත වූ රාජේස්වරිනි අනුකම්පාවේ මාතාවෙනි අති මధుර වූ ගුණවන්තිනි පරදේශවාසී වූ අපේ විශ්‍රාමයිනි ඔබට යාඥා කරන්නන්ට සහාය වෙන්ට සෑදී සිටින උපකාරිනි කාලකන්ණි මනුෂ්‍ය පුත්‍රයන් වෙත අධික දයා ඇති කර්ප දයා බරියනි ඔබ වෙත භක්තිය ඇති අයට දේව සම්මුඛෙහි අනුකූල ඉක්සමා ලබා දෙන මාතාවෙනි ස්වාමි දරුවන් අභිමුඛෙහි අති බලවන්ත වූ මාතාවෙනි දුගියන්ගේ සහය වන ධර්ම පූර්ණේනි දුක්ඛිතයන්ගේ සැනසීමෙනි ධර්මිෂ්ඨයන්ගේ ආධාරිනි ඔබව විශ්වාස කර ප්‍රාර්ථනා කරන්නම්ව අත් නොහරින මාතාවෙනි
යක්ෂ සෝදිසිවලට අධික බලධාරී වූ පලියක් වන මාතාවෙනි පශ්චත්තාප වූ පවුකාරීන්ගේ අඩක් කළම වන දයාබරියනි සියල්ලන්ට ඕනෑ වන ආධාරිනි ආත්ම ගොඩයමේ රක්ෂවාරය වැනි වූ කන්‍යාවෙනි දෙවියන්නා මනුෂ්‍යයන් අතරේ මධ්‍යස්ථ වූ මාතාවෙනි කන්‍යා සුද්ධේ ආදර්ශේනි සියලු සුචිරිත ධර්මයන්ගේ ප්‍රතිරූපය වන මාතාවෙනි සකල වර ප්‍රසාද ගලා බසින ජලධාරාවෙනි ගැටි වූ අපගේ ජීවිත කාරණාවෙනි භූමි ලෝකෙහි නිශ්චය වූ බලාපොරොත්තුවත් සුරලෝකේ ආශ්චර්යමත් වූ අලංකාරිණි සර්පවේශගත් යක්ෂයාගේ හිස ශ්‍රී විලුඹින් පොඩි කළා වූ උත්තමියනි රශ්මි ප්‍රභාබරිත දොළොස්තරු මකුට දැරූ රාජේශ්වරිනි සූර්යාරුණ ප්‍රභා නෙමති රාජවස්ත්‍රාභරණින් දිලෙන සෞන්දරේනි මිසදිටුවන්ට විසය වන කන්නියනි මිත්‍යා දෘෂ්ටින් නිර්මූලනය කරන සත්‍යවාදිනි යක්ෂයාගේ හිස පොඩි කර සතුරු සියල්ලන් පරාජය කොට ඔද මිදහරින පරාක්‍රම මවු විසෝතුමියනි සුද්ධීගිරි ස්ථානයේ වද විඳින්නන්ගේ වේදනා ලිහිල් කර විගස නිදහස් කරන්නා වූ පරම උපකාරිණි වේද සභාවේ නිත්‍ය වූ සහය වන ස්වාමි දුවෙනි අන්තියෝතික් සභාවේ මහිමාලංකාරය වන කන්නියනි පරලෝකේටත් භූවිලෝකේටත් මහා ආනන්ද කාරණාවෙනි සුරදූතයන්ගේ රාජේශ්වරිනි පූරපිතෘන්ගේ බලාපොරොත්තුව වූ උත්තමියනි දිවස් ප්‍රසාදින් විසින් පෙර ප්‍රකාශ කළා වූ කන්‍යා මාතාවෙනි අපොස්තුළු වරුන්ගේ ආනන්ද පිහිටෙනි ප්‍රාණ පරිත්‍යාගින්ගේ ශක්තියනි උච්චාරණවාදීන්ගේ දීප්තියනි කන්‍යාවන්ගේ බිසෝවෙනි සමස්ත සාන්තුවරයන්ගේ රාජේශ්වරිනි ලෝක පාපල්හරින දේවාජ බාලක වූ ජේසුනි ලෝක පාපල්හරින දේවාජ බාලක වූ ජේසුනි ලෝක පාපල්හරින දේවාජ බාලක වූ ජේසුනි යාඥා කරම
සදාකලපියෝ දෙවි ස්වාමි දරුවෙනි මොක්සම්පනති පිරිසුදු කන්‍යාව වූ ආශිර්වාද ලක්ෂී සරුදාතු මාතාවන්ගේ ආඥා ශ්‍රවණය කර අප වෙත දයානුකම්පා වී මෙලෙවිදී අපට ඕනෑ කරන යහපත් ඉෂ්ට ප්‍රසාදයන් දෙවා වදාරමින් මේ පරදේශයේ පසුකල ඉක්බිති ඔබ වහන්සේගේ ප්‍රත්‍යක්ෂ වූ දර්ශනය අපට ලැබේවායි කියා ඉතා බැහැපත් ලෙස ආරාධනා කරමු මෙකී දේ අපගේ ස්වාමියෝ ජේසුස් ක්‍රිස්තුමන්ගේ ශ්‍රී මූණ මණ්ඩලයේ බලා අපට ලබා දුන මැනව ආමින් ජේසුස්
සුමුදු හිරු රැසින් දෙරණ සිප ගද්දී මෞම්කාර දෙවිපියාණන් වහන්සේ අපට තිලින කළ නැවුම් දිනයක පහස ලබන්නට අපට වරම් ලබා දීම ගැන තුති පුදමින් කඩවල ගෙදර කාර්මෙල් දේව මාතාවන්ට කැප කළ අප දෙව් මැදුරේ 117 වන වාර්ෂික මංගල්‍යයට සාමාන්‍ය සමයේ 15 වන ඉරිදින සහභාගී වන්නෙමු. අද දේව වචනය අපට පසක් කර දෙන්නේ අප විශ්වාස කරන දෙවියන් වහන්සේ අපත් සමග සංවාදයේ යෙදෙන අපට කතා කරන දෙවියන් වහන්සේ බවයි. 117 වසක් අප ආදී මුතුන් මිත්තන් හා අපට දෙවියන් වහන්සේ දානය කළ සියලු වරප්‍රසාදයන්ට තුති දෙමින් අපට ශුද්ධවන්ත ජීවිත ගත කරන්නට වරම් පතමින් මේ දිව්‍ය යාගයේදී යදිමු. අපි සියලු දෙනාම ශුද්ධ ත්‍රිත්වයට නමස්කාර කරමින් මේ උතුම් වූ මංගල දිව්‍ය යාගයට සහභාගී වෙමින් පරිශුද්ධ දේව මාතා වහන්සේට අපගේ ගෞරවය භක්තිය දක්වමු. පියාණන්ගේද පුත්‍රයාණන්ගේද ශුද්ධාත්මයාණන්ගේද නාමයෙන් අප ස්වාමින් වන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ වරප්‍රසාදයත් දෙවිපියාණන්ගේ ප්‍රේමයත් ශුද්ධාත්මයන් වහන්සේගේ සහභාගීකමත් ඔබ සියල්ලන් සමග පවතිවා. ඔබ සමග පවතිවා. ප්‍රේමවන්ත සහෝදර සහෝදරියනි, පරිශුද්ධ දේව මාතා වහන්සේගේ මාතෘක රැකවරණය සහ මැදහත්කම තුළ දෙවියන් වහන්සේගෙන් අප ලැබුවා වරප්‍රසාද වලට අද දවසේ මේ මංගල යාගයේ අවස්ථාවේදී අපි බොහෝසේ ස්තුතිවන්ත වෙමු. ඉදිරියටත් අපගේ ජීවිත තුළට දේවාශිර්වාදය ලබා ගැනීම සඳහා ඒ පරිශුද්ධ දේව මාතා වහන්සේගේ කාර්මෙල් දේව මාතා වහන්සේගේ මැදහත්කම මාතෘක ආදරය පතා අපි යාඥා කරමු. දී බලාපොරොත්තු වරප්‍රසාද අපේ ජීවිතවල ලබා ගැනීම සඳහා
මේ දිව්‍යාගයට අපි සුදුසන් විය යුතුයි. පළමුවෙන්ම අපේ වැරදි, අපේ අඩුපාඩු, අපගේ පව් පිළිගනිමු. ඒ වලට පසුතැවිලි වෙමු. ඒ පසුතැවිලි තුළ ලැබෙන සමාව තුළ අපි මේ දිව්‍යාගයට සුදුසන් වෙමු. බලති දෙවියන් වහන්සේ අපට කරුණා කර අපගේ පව්කමා කර සදා ජීවනයේට අප පමුණුවනසේක්වා. ආමේන්. ස්වාමිනී කරුණා කළ මැනව. ස්වාමිනී කරුණා කළ මැනව. ක්‍රිස්තුනී කරුණා කළ මැනව. ක්‍රිස්තුනී කරුණා කළ මැනව. ස්වාමිනී කරුණා කළ මැනව. ස්වාමිනී කරුණා කළ මැනව. Oh,
අපි ආක්ෂා කරමු. දිවි ස්වාමිනී ප්‍රතාපවත් කන්නි මරියාවන් ඔබ වහන්සේ දිරේ අපූදේශා දයාවෙන් කරන අයුදුමට සබන්දුන මැනව කර්මය රාජේශ්වරියගේ පිහිට ආරක්ෂාව යටතේ ධර්මයානන් වන ක්‍රිස්තුස් වහන්සේ වෙත පැමිණීමට අපට මග සලස්සුව මැනව. මේකීදී අපගේ ස්වාමින් වන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ උදෙසාම අපට ලැබේවා. යෙසායා දිවස් ප්‍රසාදී තුමන්ගේ පොතෙන් උපුටාගත් කොටසකි. අහසින් වැටෙන හිම හා වැස්ස නැවත හැරී නොගොස් පොළව සරුසාර කර පැලනංවා කරල් හටගන්වා වපුරන්නාට ධාන්‍යද මිනිසාට ආහාරද ගෙන දෙයි. එලෙස මාමුවින් නික්මෙන වචන මා වෙතම හිස්ව නොපැමිණ මාගේ අදහස් සපලවත් කර නියමයන් සිකුරටම ඉටු කරයි. දේව වචනය මෙසේය. දෙවියන් වහන්සේට ස්තෝත්‍ර වේවා. පිළිතුරු ගීය අපගේ පිළිතුර. සරුබිමේ වැටි පැල වූ බීජ මහස්සේ පළතරන්නේය. සරුබිමේ වැටි පැල වූ බීජ මහස්සේ පළතරන්නේය. ඔබ පොළව දෙස බලා සිට වැසි වාස්සය සරුසාර කරන සේක. අහස් ගඟ දිය දහරියෙන් පිරී ඇත. ඔබ පොළව මෙසේ පිළියෙල කොට ධාන්‍ය සපයා දෙන සේක. එහි විටි බොහෝ සේදියෙන් පොඟවා පස් පිඩලි සමතලා කරන සේක. සරුබිමේ වැටි පැලවී බීජ මහස්සේ ඒ පිට බහුලෝ වැසි වස්සා පොළව බුරු කර එහි වගාවට ආශිරී දෙන සේක. ඔබ වැසි වස්වා රට සරුසාර කරන සේක. ඔබ සැරිසරණ තැන සාරවත් සාරත්තය උතුරා යන්නේය. සරුබිමේ වැටි පැල වූ බීජ පාලු කරේ තන බිම සරුසාර වනු ඇත. කඳු හෙල් ප්‍රීතියෙන් උදං අනනු ඇත. තන බිම එළු පැටුළු පට්ටි වලින් පිරී ඇත. මිටියාවත් තන ධාන්‍යයෙන් සපුරාලන සේක. ඒවා ප්‍රීතියෙන් කුල්මත් වී ගය ගී ගයයි. සරුබිමේ වැටි පැල වූ බීජ මහස්සේ පළතරන්නේය. පාවුල තුමන් විසින් රෝමවරුන්ට ලියන ලද හසුනෙන් උපුටාගත් කොටසකි. මේ ජීවිතයේ දුක් වේදනා අපට මතු එළිදරව් වන්නට යන මහිමේ සමග කිසිසේත් සැසඳිය නොහැකිය. මවා ඇති මේ විශ්වයේ වුවද දේව පුත්‍රයාණන්ගේ එළිදරව් වීම පුල පුලා බලා සිටි. මන්ද විශ්වයේ ශුන්‍යතාවට යටත් කළ තැනන් වහන්සේ එසේ කළේ විශ්වයේ කැමැත්තෙන් නොව එසේ යටත් කළ උන් වහන්සේගෙම බලාපොරොත්තු සහගත කැමැත්තෙනි. ඒ බලාපොරොත්තු මවා ඇති මේ විශ්වය ජරාපත් වීමේ වහල්කමෙන් මිදී දේව දරුවන්ට හිමි මහිමාන්විත නිදහස ලැබීමය. මවා ඇති මුළු විශ්වය මේ දක්වාම ප්‍රසව වේදනාවෙන් කෙඳිරි ගාන බව අපි දනිමු.
එපමණක් නොව ආත්මය අනන් වහන්සේ කෙරෙන් වන දීමනාවේ නෑඹුල් ඵල ලැබූ අපිද අපේ කායික මිදීම වන පුත්‍ර කමට පිළිගනු ලැබීමේ බලාපොරොත්තුවෙන් අප තුලම සුසුම්ලමු. දේව වචනය මෙසේය. දෙවියන් වහන්සේට සෝස්තු වේවා. සුපුවත් ජයනද. නොපසුබට වීරෙන් පල දරන්නෝ භාග්‍යවන්තයෝ යයි ස්වාමින් වහන්සේ වදාරණ සේක. ස්වාමීන් වහන්සේ ඔබ සමග වනසේක්වා. ඔබ සමග වනසේක්වා. සුවිශේෂක මතයතුමන් විසින් ලියන ලද දේව වාක්‍ය නම් මෙසේය. ස්වාමී ඔබ වහන්සේට මහිමය වේවා. එදිනම ජේසුස් වහන්සේ ගෙදරින් නික්ම ගොස් මුහුද අද්දර වැඩහුන්සේක. අතිවිශාල සමූහයක් ඔවුන් වහන්සේ වෙත රැස් වූ බැවින් ඔවුන් වහන්සේ ඔරුවකට නැගී හිඳ ගස්සේක. මුළු ජනකාය වෙරළෙහි සිටියහ. ඔවුන් වහන්සේ ඔවුන්ට බොහෝ දේ උපමාවලින් පහදා දෙමින් මෙසේ වදාළසේක. බලන්න, වපුරන්නෙක් වපුරන්නට ගියේය. ඔහු වපුරන කල මෙසේ සිදුවිය. බීජ සමහරක් මගදිගේ වැටිනි. කුරුල්ලෝ අවුත් ඒවා අහුලාගෙන කෑහ. සමහරක් පසතුනි ගල්බිමෙහි වැටි පස ගැඹුරු නොබූ බැවින් වහාම පැලවිය. එහෙත් හිරු නැගුණු කල ඒවා දැවී මුල් නැති බැවින් වියලී ගියේය. අන් සමහරක් කටුගස් අතර වැටුණි. කටුගස් පැවී ඒවා යටකර දැමීය. තවත් සමහරක් සරුබිමෙහි වැටි එකකින් සිය ගුණයක්ද එකකින් සැට ගුණයක්ද එකකින් තිස් ගුණයක්ද බැගින් පළ දැරීය. සවන් නැත්තෝ සවන් දෙත්වා. ස්වාමීන් වහන්සේගේ සුභාරංචිය නම් මෙසේය. ක්‍රිස්තුය වහන්සේට ප්‍රශංසා වේවා.
ප්‍රේමවන්ත සහෝදර සහෝදරියනි පරිශුද්ධ දේව මාතා වහන්සේගේ ආදරය මාතුක රැකවරණයෙන් සමන්විත දේව ආශිර්වාදය බහුලවෙන් පිරි සුභ මංගල්‍යයක් වාසනාවන්ත මංගල්‍යයක් ඔබ සියලු දෙනාටම පළමුවෙන්ම ප්‍රාර්ථනා කරනවා ප්‍රේමවන්ත සහෝදර සහෝදරියනි ගිය ඉරිදා මම ජනතාවත් සමග ජපමාල දේවමාතා වහන්සේගේ මංගල්‍යය පැවැත්තුවා ඒ මොරොත්ත දේවස්ථානයේ අද කඩවල ගෙදර ඔබගේම දේවස්ථානයේ සුදෝ කාර්මෙල් දේවමාතා වහන්සේගේ මංගල්‍යය පවත්වනවා කෙනෙකුට හිතන්න පුළුවන් මොකක්ද මේ අහරින් ජපමාල දේව මෑණියෝ මෙහෙන් කාර්මෙල් දේව මෑණියෝ තව ටිකක් ගියාම පාතිමා දේව මෑණියෝ නමුත් අපි මතක තබා ගත්තේ මේ අපි ආමන්ත්‍රණය කරන්නේ විවිධාකාර පුද්ගලයන්ටවත් එහෙම නැත්නම් වෙනත් වෙනත් අයටවත් නෙමෙයි අපි මේ සියලුම නම් වලින් ආමන්ත්‍රණය කරන්නේ පරිශුද්ධ දේව මාතාවන් වීමේ භාග්‍ය ලැබූ දෙවියන් වහන්සේගේ පුත්‍රයාගේ මවයි යුදෙයාවේ හිටපු මරියාවන්ටයි අපි කාර්මෙල් දේවමාතා වහන්සේ කියලා හඳුන්වන්නේ ඔබ මේ වෙන විටත් ඔබ දැනගත යුතුයි ගලීලයේ කාර්මෙල් කන්ද මත ජීවත් වුණා වූ ඒ තපස්වරුන් පරිශුද්ධ දේවමාතා වහන්සේට ඇති ගෞරවය මේ කාර්මෙල් කන්ද මුල් කොටගෙන කාර්මෙල් දේවමාතා වහන්සේ කියලා හඳුන්වනවා එදා සිට ඒ භක්තිය දිකටම යනවා අපි ඒ දේවමාතාවන් පිළිබඳව තව ටිකකින් මෙනෙහි කරමු මා ප්‍රියාදර සහෝදර සහෝදරියනි දෙවියන් වහන්සේ මිනිසුන්ට කතා කරනවා මිනිසුන්ව ආමන්ත්‍රණය කරනවා උන්වහන්සේගේ පණිවිඩය ලබා දෙනවා මිනිසා පාපේ නිසා වැටුණු අවස්ථාවේ උන්වහන්සේ දැඩි මර්ධනකාරී පිළිවෙතක් මිනිසා වෙනුවෙන් අනුගමනය කළේ නැහැ එහෙම නැත්නම් උන්වහන්සේට අකීකර වුණු නිසා ඔවුන් සුද්ධ වූ තත්වයේ හිටපු තත්වෙන් පහළට වැටුණ නිසා තවත් පහළට ඇදෙන්නට උන්වහන්සේ උත්සාහ කළේ නැහැ උන්වහන්සේට අවශ්‍යුනේ තමන් විසින්ම මවන ලද ඥානමෝලයක් එහෙම නැත්නම් ප්‍රඥාව බුද්ධිය සහ නිදහස් කැමැත්ත ලබා දීලා තමන් වහන්සේගේ සමානකමට මවපු මිනිසයාට තවත් හේතු වුණා තවත් ආදරේ දැක්වුවා අන්න ඒ නිසා තමයි උන්වහන්සේ දීර්ඝ කාලයක් තුල විවිධාකාර පුද්ගලයන් මිසින් විවිධාකාරව කතා කරන්නේ. එනිසා උන්වහන්සේ පළමුවෙන්ම කතා කළේ දිවස්වරුන් මගින්. දන්නවා හේබ්‍රවොන්ට ලියන ලද ලිපියේ පළවෙනි පරිච්ඡේදයේ පළවෙනි වගන්තියේ තියෙනවා දෙවියන් වහන්සේ ආදි යුගවලදී තම පියවරුන්ට දිවස්වරුන් මගින් කතා කළසේක දිවස්වරුන් මගින් කතා කළසේක ඒ අනුව අද අපි දකිනවා යෙසායා දිවස්පසාදිවරයා අද වර්තමානයේදී අපිට කතා කරනවා එදා කතා කරපු දිවස්වරයාම අද අපිට කතා කරනවා කොහොමද පළවෙනි දේව ප්‍රකාශ ඔබ සවන් දුන්නා නම් ඒ එසේ
ඒ දිවසිවරයා නියෝජනය කරන්නේ දෙවියන් වහන්සේවයි. උන්වහන්සේගේ පණිවිඩයයි මේ දිවසිවරයා දෙන්නේ. ඒ දිවසිවරයා කියනවා දේව වචනේ දෙවියන් වහන්සේගේ ප්‍රකාශනයේ තියෙන බලය සහ බලවන්තකම. කියනවා අද දේව ප්‍රකාශනයේදී තියෙනවා ඒ අහසින් වැටෙන වැස්ස පොළොවට පතිත වුණාම අන්න එතන ශ්‍රස්ත්‍රීකත්වයක් තිබෙන බව. දකින්නවා වතුර තියෙන තැන ජලයේ තියෙන බැල කොයි තරම් ශ්‍රස්ත්‍රීකද කියලා. මේ මල් පළදින්නේ වේලිලා නෙමෙයි ජලය. ඒ ජලයෙන් එතන පෝෂිත වෙනවා වගේ දෙවියන් වහන්සේගේ වචනේ ඒ හා සමානව කෙනෙකුට ඇතුළු වුණා පමණක් නොවේ එය පිළිගන්න තැනැත්තෙක් ඉන්නවද ඔහුගේ ඕ ඇයගේ ජීවිතය සම්පූර්ණයෙන්ම සාර්ථක වෙනවා. නමුත් ප්‍රියාදර සහෝදර සහෝදරිනි මේ උදේ හවහ වෙනස් කරන දේශපාලන වේදිකාවේ එහෙම නැත්තම් සමහර සම්මුඛ සාකච්ඡාවල රූපවාහිනී තිරයේ උදේ ප්‍රකාශ කරන දේ හැන්දෑවේ වෙනස් වෙනවා. එහෙම නැත්තම් ඔවුන්ට අමතක වෙනවා. නමුත් දෙවියන් වහන්සේගේ වචනය වෙනස් නොවෙනවා. මොකද ඒක ඒ තරම් බලගතුයි. ඒක හිතන හිතන හැටියට වෙනස් කරන්නේ නැහැ දිවසිවරු. දිවසිවරු කතා කරන්නේ දෙවියන් වහන්සේගේ ප්‍රේමය. ඒ ප්‍රේමය කතා කරද්දී ඔබගේ ජීවිත වෙනස් කරගන්න අර පාපේ හිටපු තත්වෙන් ඒ නොසලකිලි තත්වෙන් එන්න ඉස්සරහට වෙනස් වෙන්න. ඒක කියද්දී ටිකක් අමාරුයි. මොකද ඇත්ත කතා කරන්නේ. අර එක එක්කෙනාගේ න්‍යාය පත්‍ර වලට නෙවෙයි දිවසිවරයා කතා කරන්නේ. යෙසායා දිවසිවරයා කතා කරන්නේත් වගේ නෙමෙයි. කතා කරන්නේ දෙවියන් වහන්සේගේම වචනයයි. දෙවියන් වහන්සේගේම වචනයයි ඊට වඩා වෙනස් වචනයක් නෙවෙයි. ඉන් පස්සේ උන්වහන්සේ කාදීරක් ගේනවා. ඒ තමයි දිවසිවරුන්ගේ සිට අවසන් දිවසිවරයා දක්වා. ඒ කවුද? ස්නාවක ජුවාම්තුමා දක්වා උන්වහන්සේගේ ඒ ආදරයේ පණිවිඩය කියලා ආරාධනා කරනවා. මගේ වචන සවන් දීලා ඒ අනුව හැඩ ගැසෙන්න. මොකද ඔබට මම මේ මගේ වචනයට සවන් දුන්නොත් ඔබට ලැබෙන්නේ අපකීර්තියක් නෙවෙයි කීර්තියක්. ඔබට විශාල දේවල් ලැබෙන එක. සුද්ධෝ පාලුතුමත් පැහැදිලිව කියනවා මේ ලෝකයේ අපිට ලැබෙන වරප්‍රසාද වලට වඩා කොයිතරම් වරප්‍රසාදයක්ද ලැබෙන්නේ අවසානයේදී දෙවියන් වහන්සේගේ වචනයට අපේ නිශ්චයාකාර සවන් දුන්නොත්. ප්‍රියාදර සහෝදර ජුවාම්තුමා එන්න ආසන්නේදී ඒ පණිවිඩය දෙන්න උන්වහන්සේ දෙවියන් වහන්සේ තවත් කෙනෙක්ව කැඳවනවා. ඒ තමයි ජුදෙයාවේ හිටපු මරියාවන්ව. ජුදෙයාවේ හිටපු මරියාවන්ව. ප්‍රියදර සහෝදර සහෝදරි අපි ගාක් මංගල්‍ය පවත්වනවා දේව මෑණියන්ට. නමුත් අපි එක්තරා මංගල්‍යයක් ඒ තරම්ම ජනතාවක් මැද පවත්වන්නේ නැහැ. මගින් සමහර විට දන්නේත් නැතුව ඇති. මම විශ්වාස කරනවා ඒ දිනය මාර්තු 25 වෙනිදා තමයි හැම අවුරුද්දෙම මා විශ්වාස කරන්නේ දේව මාතා වහන්සේ නැත්තම් ජුදෙයාව හිටු මරියාවගේ හැරවුම් ලක්ෂ්‍යය සහ අපගේ ක්‍රිස්තියානි පැවැත්මේ හැරවුම් ලක්ෂ්‍යය හැටියට. දෙවියන් වහන්සේ තවත් තැනැත්තෙක්ව තැනැත්තියක්ව කැඳවනවා. විශාල කාර්යභාරයක් කරන්න උන්වහන්සේගේ මේ ප්‍රකාශනවල එම නැත්තන් දේව වචනයේ පණිවිඩය දෙන්නට. ඒ තමයි දේව මාතාව මරියාවන්ට දෙන මංගලම් කීමේ මංගල්‍යය මාර්තු 25. දෙවියන් වහන්සේගේ පණිවිඩකරුවා එන්නේ කවුද? ගාබ්‍රියෙල් දේවදූතයා. පණිවිඩයක් කරන් එනවා. මොකද්ද පණිවිඩය? මරියාවන්ට කියනවා ඔබගේ කුසයෙන්
දරුවකු ප්‍රසෞත කරන්නේය. ඒ දරුවාට ඉමෑනුවෙල් කියන නාමය තබන්න. ඔහු එහි අර්ථය දෙවියන් වහන්සේ අප සමගයි. ඔබ සමගයි. අනේ ඒ අවස්ථාවේදී දේව මහතා වහන්සේ ඉතාමත් ජීවිතයේ තීරණයක් ගන්නට තිබුණ අවස්ථාවක්. මොකද අපි කවුරුත් දන්නවා අද වර්තමාන සමාජයේත් නියමිත විවාහය සිදුවෙන්නට පෙර විවාහය ගිවිසගෙන ඉන්න කාලෙදී දරු පිළිසිඳ ගැනීමක් හෝ දරු ප්‍රසූතියක් තිබුණොත් කොහොම හිටියේද? කඩවල ගෙදර කොහොම හිටියේද? මේ දේ දැනගත්තු ගමම්ම ඕපාදූප පටන් ගන්නවා. මේක මේ කඩවල ගෙදරක් නෙවෙයි. මේක හැම තැනම. අද මෙහෙම නම් එදා කොහොමද ගතානුගතික නීතිවලට ඇබ්බැහි වෙච්ච ඒ පුද්ගලයන්ගේ ක්‍රියාකාරිතය. එහෙමනම් ඇයි ඉදිරියේ තියෙන්නේ අන්තරාවක් ජීවිතේ මරණයත් පිළිබඳ සටනක්. මොකද ඒ කාලේ නීතිය ක්‍රියාත්මක වෙන්නේ එවැනි ස්ත්‍රියකට ප්‍රසිද්ධයේ ගල්ගසා මැරීම. මෙන්න මෙවන් පසුබිමක් තුළ තමයි මේ මරියා කියන ඒ යෞවනිය පිළිගන්නේ පණවිඩකරුවවත්. මතක තියාගන්න, පණවිඩකරුවන් දෙවියන් වහන්සේගේ පණවිඩකරුවෙක්. පණවිඩිය දෙවියන් වහන්සේගේ පණවිඩයයි පණවිඩකරුවා දෙන්නේ. මොකද්ද පිළිතුර? මෙබම ස්වාමින් වහන්සේගේ දාසිය වෙමි. නොඹ කී වචනය ලෙස. නොඹ කී වචනය මොකද්ද? දෙවියන් වහන්සේගේ වචනයයි. නොඹ කී වචනය ලෙස මට සිදුවේවයි කියලා ඒ කැඳවීම බාරගෙන පණිවිඩ කරුවවත් බාර අරගෙන පණිවිඩයක් බාරගන්නේ දේව වචනයට අවනත වෙලයි. එදා මරියාවන් පසුබැස මේ තීරණය වෙනස් තීරණයක් හැටියට කටයුතු කළා නම් අද කාර්මෙල් දේව මෑණියෝ මෙතනත් නැහැ, ඔබත් මමත් මෙතන නැහැ. අන්න ඒක නිසයි මම කිව්වේ මෙතන තමයි පැරවුම් ලක්ෂය. දේව මාතා වහන්සේගේ ජීවිතයේත් අපිට හරවන්න කියන ලක්ෂය, ඒ හරවුම් ලක්ෂයත් මේ දේව වචනය පණිවිඩකරුවන්ව පිළිගැනීම සහ පණිවිඩය පිළිගැනීම. ප්‍රියාදර සහෝදර සහෝදරියනි, ඊළඟට මොකක්ද සිදුවෙන්නේ? ඇයගේ කුසයෙන් දරුවෙක් බිහි වෙනවා. අන්නේ හෙබ්‍රවුන්ට ලියන ලද ලිපියේ පළවෙනි පරිච්ඡේදයේ පළවෙනි ඒ කොටසේම තියෙනවා දෙවියන් වහන්සේ ආදි යුගවලදී පියවරුන්ට කතා කළත් මේ දිවැසිවරුන් මගෙන් අවසන් වෙනවා. කාගෙන්ද? ස්නාක ජුවාම්තුමාගෙන්. තමන් වහන්සේගේ ඒක ජාතක පුත්‍රයාණන් මෙලවට ඒ බව අදහස. දේව මෑණියන්ගේ කාර භාර්ය තුළ දේව මෑණිය වුණේ ඒකයි. නැත්තම් මරියා මරියාම තමයි දෙවියන් වහන්සේගේ පුත්‍රයා බිහි කිරීම තුළ මේ දෙවියන් වහන්සේගේ ආදරය උත්තරී ලෙස ප්‍රසිද්ධිය ප්‍රකාශ කරන්නට ලැබුණු අවස්ථාව තමයි මරියාවන්ගේ කුසෙන් ක්‍රිස්තුස් වහන්සේ බිහිවීම. එතකොට ක්‍රිස්තුස් වහන්සේ තමයි පණිවිඩකරුවා දෙවියන් වහන්සේගේ, පණිවිඩයත් දෙවියන් වහන්සේගේම. මොකද ක්‍රිස්තුස් වහන්සේයි ප්‍රේමය, ප්‍රේමයේ උල්පත දෙවියන් වහන්සේ. අනේ නිසා උන්වහන්සේ ප්‍රකාශ කළේ දෙවියන් වහන්සේගේම වචනයයි. එතනත් මොකද්ද සිදුනේ? උන්වහන්සේ එක එක්කෙනාගේ අවශ්‍යතාවල නිරත නායක පූජකයන්ගේ, ප්‍රජා මූලිකයන්ගේ, එවකට හිටපු ඒ නීතිවේදීන්ගේ වැඩපිළිවෙලට නෙමෙයි කටයුතු කළේ. පියාණන් වහන්සේ එවපු කාර්යය නම් උන්වහන්සේගේ ප්‍රේමය ප්‍රකාශ කරන්න. ඒ ප්‍රකාශ කරද්දී බොහොම දෙනෙකුට රිදුණා. ඒ රිදුනේ නැස කන්ද උඩ දේශනාවේදී කියනවා, ඔබ ශුද්ධ වූ තත්වයට එන්න නම් මා අනුගමනය කරන්න, මං කියන දේ කරන්න, කුර්සිය දරාගෙන මා පසුපස්සේ එන්න කියලා උන්වහන්සේගේ. ඒ උන්වහන්සේගේ වචනයයි. උන්වහන්සේ කියනවා, ඔබට පීඩා කරන්නන් උදෙසා යාච්ඤා කරන්න, ඔබට ඔබගේ විරුද්ධවාදීන්ට ප්‍රේම කරන්න මේක ලේසි නැහැ. මේක ලේසි නැහැ. බද්ධ වෛරයෙන් සිටිනාය, බද්ධ වෛරයෙන්මයි සිටින්නේ.
අහංකාරකම තියෙන අය අහංකාරකමෙන් මහසිනේ. නමුත් මේ වෙනස තමයි උන්වහන්සේ කතා කරන්නේ. ඒ නිසා ඒ නායක කරකාදින්ගේ වැඩපිළිවෙලට අවනත නොවි දෙවියන් වහන්සේගේම වචනය උන්වහන්සේ ශක්තිමත් ප්‍රකාශ කළ නිසා උන්වහන්සේව ප්‍රතික්ෂේප කරුවා. ප්‍රතික්ෂේප කළ නිකන් හිටියේ නෑ. මහා කණ්ඩායමක් ජනතාව මෙහෙවමින්, ඔහේ ඉන්න ජනතාව මෙහෙවමින්, අර දේව වචනය පිළිගන්න කැමති නැති ජනතාව මෙහෙවමින් විශාල විනාශයක් කළේ උන්වහන්සේගේ උන්වහන්සේව කුරුසේ මැරීමට කුමන්ත්‍රණය කරලා ඒ කාර්යයත් ඒ ආකාරයෙන් හිටවලා. ඔවුන් හිතුවා එතන ඔවුන් දිනුවයි කියලා ඔවුන් පැරදුනා. නමුත් දේව වචනේ අසලා හිටපු අයට මොකක්ද සිදු වුනේ? යහපත. දෙවියන් වහන්සේගේ වචනයට ආවදන තුරු දේව මාතා වහන්සේ ජේසුගේ අම්මා ඒ කුරුසේ දක්වාම ගිහිල්ලා ඉන්නද්දි තමන්ගේ මවගේ ජීවිතය ගැන හොඳට අවබෝධයක් තියෙන උන්වහන්සේ කලේ මවට කිව්වා, මේ ඔබගේ දරුවන් ඔබ බාරගන්න. යුවන්තුමා පෙළක්වා අපිව නියෝජනය කරමින් ඔබ මේ අම්මව බාරගන්න කියලා. ප්‍රියාදර සහික තමයි උන්වහන්සේගේම වචන. ඉන්පසු උන්වහන්සේගේ සේවාව ඉටු කරලා තවත් කණ්ඩායමක්ට මේ පණිවිඩය ගෙන යන්නට උන්වහන්සේ බාර දෙනවා. ඒ තමයි අපොස්තුලවරුන්ට. ඒක තමයි තුන්වෙනි අදියර. අනේ අපොස්තුලවරුන්ගේ කාලය තුල දවස ගානේ ජනතාව වැඩි වුණේ ඔවුන් දේව වචනය කඩා බෙදාගෙන ෆූපය කඩා බෙදාගෙන ජීවත් වුණ නිසායි. දේව වචනය පිළිබඳව අද ස්වාමින් වහන්සේ වපුරන්නාගේ කතාව තුළ ඉතාමත් බලගතු ලෙස ඉදිරිපත් කරනවා. අද සුද්දෝසු විශේෂයේ වහන්සේ කියනවා ඒ වපුරන්නා බීජ වපුරන්නට ගියා, සමහර ඒවා ගලක් ගල් උඩ වැටුණා, ඒවා අවුරශ්මෙන්ද වේලෙනවා. අපි දේව වචනේ අහද්දී අපේ හිත සමහරට ගල් වෙනවා. ඇයි? පියතුමා දේශනා කරද්දි, රදගුරුතුමා දේශනා කරද්දි, එහෙම නැත්නම් තව කෙනෙක් දේශනා කරද්දි අපිට වේදනයි. මොකද අපේ හෘද සාක්ෂිය කතා කරනවා. ඒක නිසා ඔය ඕන එකක් කියාගත්තදින් කියලා ගල් හිතක් අරගෙනම දේවස්ථානයෙන් හෝ ඉන්න ස්ථානයෙන් පිට වෙනවා. අන්න ඒ අයට තමයි කියන්නේ මේ ගලක් උඩ වැරිච්ච වපුර බීචය පිළිබඳව. සමහර ඒවා කටුපඳුරු වල එනම උඩට එන්න බෑ. ඔක දේවාක්‍ය දේව වචනේ අහලා එළියට යද්දි වෙනායගේ ඕපා දූප ඇහෙනවා. වෙනාය කියනදි මම සමන් දීලා ඔන්න ඔය ඕන එකක් කියාපදෙන් අපි අපේ පිළිවෙලට යනවායි කියලා අපේම කතෝලික ජනතාව, කිතුණු ජනතාව එය අනුගමනය කරන ඕන එකක් කියපු දෙන්. අපිට මොකෝ? අපිට මොකෝ කියන්නේ? අපිට වැදිලා තියෙන හින්දායි. නැත්තම් කියන්නේ නැහැ. නැත්තම් කියන්නේ නැහැ. වේදනාව එනවා. මොකද සුදෝ පේදුරුතුමා එක්තැනක තැනක ලියනවා, කියනවා උන්වහන්සේගේ වචන පිළිබඳව. දේව වචනය දෙපැත්ත කැපෙන මෝහත් කඩුවක් වගේ කියලා. ඒතර දේව වචනය මෝහත් කඩුවක් නම් ඇත්ත ඇති සැටියට කතා කරද්දි අපේ හෘද සාක්ෂිය කතා කරන මම කරපු වැඩේ වැරදි. නමුත් මම පිළිගන්න කැමති නැහැ. මොකද මට ගල් හිතක් තියෙන්නේ. මට ගල් හිතක් තියෙන ඒකින්ද ඕන එකක්. එහෙම නැත්නම් පණිවිඩ කරුවට බනිනවා, දේශකයාට බනිනවා. මොනවා දේශනා කරනවද මම දන්නේ නැහැ. හිතන්නේ තමුන්ටයි ආමන්ත්‍රණය. ඔව්, තමුන්ට තමයි ආමන්ත්‍රණය කරන්නේ දේශකයා. එතන ඒක අර දේව මාතා වහන්සේ පිළිගත්තා වගේ පිළිගන්නවා නම් අන්න ශ්‍රස්ත්‍රීකත්වය, පැවැත්ම, අන්තිම ශුද්ධත්වය, සාන්තුවරය ලැබෙනවා. පේදුරුතුමාම කියනවා අපි කොහේ යන්නද ස්වාමිනි? අපට ඇත්තේ ජීවනයේ වචනයයි. නිකන් මේ කියලා මුද්‍රිතව ඉදිරිපත් කරන වචන නෙවෙයි.
ජීවනයේ වචන, අපේ පැවැත්මේ වචනය. එනිසා උන්වහන්සේ මේ කතාව තුළින් අපට කියන්නේ සරුසාර බිමක්. මොකද්ද සරුසාර බිම? විවෘත වෙන්න කියලා දෙවියන් වහන්සේගේ වචනය බලගත්ම වචනයයි කියලා. අපි හුඟක් වෙලාවට අපි ඔය රැල්ල වගේ දුහනවා, විශේෂයෙන්ම වේදිකාවල් වල ප්‍රකාශ කරන දේ. මොකද අපි කැමති දේ. හුඟක් වේදිකාවල් වල ප්‍රකාශ කරන්නේ තමන්ගේම කණ්ඩායමටයි. ඉතින් පොඩි ඔල්ස සංහඩකුත් දෙනවා. ඇයි අපි කැමති දේ තමයි කියන්නේ. වෙනත් පාර්ශවයකට අපි අකමැති දේ කියන්නේ. හා දෙවියන් වහන්සේගේ ප්‍රකාශකයා කවුරු හෝ වේවා කතා කරන්නේ තමන්ගේ න්‍යායට නෙවෙයි, තමන්ගේ වැඩපිළිවෙළට නෙවෙයි, දෙවියන් වහන්සේගේ වැඩපිළිවෙළටයි ඒ අනුකූලවයි කතා කරන්නේ. එනිසා අපි විවෘතව ඇති පසු අපේ සරුබිම සකසා ගන්නට ඕන. අපේ හෘදේ විවෘත වෙන්න ඕන. ඔහු දේව වචනේ බලගතුයි. එනිසා මම වෙනස් වෙනවා. මොකක්ද වෙනස? සත්‍ය වචනේ පිළිගැනීම. මොකද ඔය ඔක්ක එක එකනා කියන දේවල් වෙනස් වුණාට උන්වහන්සේගේ වචන වෙනස් වෙන්නේ නැහැ. මොකද උන්වහන්සේ කියන ආහස්සත් පොළවත් ඉක්ුත් වන්නේ. එහෙත් මගේ වචන අල්ප මාත්‍රයක්වත් ඉස්පිල්ලක්වත් පාපිල්ලක්වත් වෙනස් වෙන්නේ නැහැ කියලා. එනිසා තමයි කියන්නේ දෙවියන් වහන්සේට සියල්ල කළ හැකියි කියලා. ඒ පිළිබඳ හොඳ විශ්වාසයක් දේව මාතා වහන්සේට තිබුණා. ඒ පිළිබඳව. එනිසා තමයි අද සුදෝ පාවුලුතුමත් කියන්නේ මෙලව ජීවිතයෙන් පසු ලබන්නා වූ මහිමාන්විතය. මොකද දෙවියන් වහන්සේගේ අවසන් අදියර තමයි උන්වහන්සේ සමග වතට වත දකිමින් දේව මාතා වහන්සේ සමග සියලු සාන්තුවරයන් සමග අපිත් සාන්තුවරයන් වෙලා අනන්ත කාලයටම සදාකාලික ජීවිතයක් ස්වර්ග රාජ්‍යයේ ගත කිරීම. එනිසා මෙලව ජීවිතයෙන් පසු ලබන්නා වූ මහිමාන්විත ජීවිතය පිළිබඳව කතා කරන විට කොයිතරම් අපට වරප්‍රසාද ලැබුණත් මේ වර්තමානයේදී කොයිතරම් සුඛෝපභෝග ජීවිතයක් ගත කරත් ඒකට සමාන කරන්න බෑ අපට ලැබෙන ඒ වරප්‍රසාදීය අනන්ත ජීවිතය. දේව මාතා වහන්සේව අපගේ රාජේශ්වරිය හැටියට පිළිගන්නට අවස්ථාව ලැබුණේ, ඒ වරප්‍රසාදය ලැබුණේ උන්වහන්සේ දේව වචනය විශ්වාස කළ නිසයි. මම උන්වහන්සේ වචනයේ දාසයෙක්. අපිත් එහෙමනම් ප්‍රියාදර සහෝදර වචනයේ දාසයෝ වෙන්නට ඕන. වචනයේ දාසයෝ වෙන එක ලේසි නැහැ. මොකද ඇත්ත කතා කරන්නේ. අපි සමහර විට වචනයේ දාසයෝ එනවා මේ වචනේ අරගෙන සමහරට සමාජ සමාගම් වලින් එන්න පුළුවන්. මරිය හමුදාවෙන් එන්නට පුළුවන්. වින්සන් දෙ පාවුල සමිතිය දීවහද්දේ සහෝදරත්වය එහෙම නැත්නම් වෙනත් අපගේම කතෝලික සභාවේ අනුමැතිය තියෙන කණ්ඩායම එනවා කතා කරන්න ගෙවල් වලට. අපි සමහරලාට අර කටුපඳුරේ ඉන්න කට්ටියක් වගේ ඔන්න ඔය ආපු දෙන් එන්න දෙන්න ඕන එකක් කියලා ගිය දෙන් ස්වාම පුරුෂට කියන තමුන් නැහැ ගිහිල්ලා අහගෙන ඉන්නවා කියන දෙයක් මම ටිකක් තේ වතුර තේ ටිකක් දීලා ඉක්මනට පිට කරලා හරින්න. නෑ ඔවුනුත් පණිවිඩ කරුවෙක්. ඔවුනුත් පණිවිඩ කරුවෙක්. ඔවුන් එන්නේ තියාක්ඛා කරන්න. දේවාක්‍ය පහදා දෙන්න. අපි පොඩ්ඩක් හරි සවන් දෙන්න ඕන. ඔබ දන්නවා ඇති මාර්තා මරියාගේ කතාව. උන්වහන්සේ කියනවා මාර්තා කරපු වැඩේ හොඳයි. ආගන්තුක සත්කාරය. නමුත් ඇයට වෙලාවක් තිබුණ නැහැ සවන් දෙන්න. බිසි බොඩි සවන් දෙන්න. නමුත් මරියට සවන් දෙයි. එයා හොඳ කොටස තෝරාගෙන තියෙනවා. එහෙමනම් අපිත් කවුද කියන පුද්ගලයා කවුද නෙවෙයි මේ දේව වචනේ පණිවිඩයගෙන තෙන්තාව ඔබ පිළිගන්නවා නම් පණිවිඩ කරුවා සමගින් ඒ පණිවිඩය දෙවියන් වහන්සේගේ වචනයයි. මා ප්‍රියාදර සහෝදර සහෝදරී අපි ඒක ඉදිරිපත් කරද්දී ගාහක් වේදනාවට හැල හැලියට පත් වෙනවා. දැන් අපි දන්නවා වර්තමානයේදී අපි තවමත් අවදියෙන් සිටින්නේ පාස්කු ඉරිදා ප්‍රහාරය පිළිබඳව යුක්තිය ඉටුවීම පිළිබඳව. ඒ වලට සම්බන්ධ වූවන්ට වරදාන වරප්‍රසාද ලැබෙද්දී විශාල වේදනාවක් අපිට තියෙනවා. නමුත් අපි පසුබසින්නේ නැහැ.
නමුත් ඒ පිළිබඳව අපි කටයුතු කරද්දි ප්‍රකාශ කරද්දි සභා නායකයන්ට ඒ වෙනුවෙන් අපකැප වී සිටින්නන්ට නොඑක ආකාරය ප්‍රතිප්‍රහාර එල්ල කරනවා ප්‍රතිප්‍රහාර එල්ල කරනවා මේ ළඟදී කාදල හිමිපාණන්ට විශාල ප්‍රතිපහාරයක් එල්ල කළ එක්තරා පුද්ගලයෙක් සමාජ ස්ථාලය තුළ නමුත් ඒකට පිළිතුරු මම හිතන්නේ ඊයේ පෙරේදා ඒ යුක්තිය උදෙසා කටයුතු කරන නීතිඥ උත්තර දුන්නා නීතිඥ මහත්වරු සම්පූර්ණ බොරු නමුත් ඒක පිටිපස්සෙත් මහමොලකරුවෙක් ඉන්නට ඇති උන්වහන්සේව අපවාදයට ඉලක් කරලා අධෛර්යමත් කරලා එතනින් නිශ්ශබ්දතාවයක් රකින්න දේව වචනේ ශක්තිමත් වෙන අපි දේව වචනේ සමන් දෙන අපි පිළිගන්න අපි දීව සබ්සාධවාදයෙන් ශක්තිමත් වෙලා නිසා කිතුනුවේ කිසි විටකත් පසු බසින්නේ නැහැ පසු බසිනවා නම් අපිත් අර නායක පූජක කණ්ඩායමටයි අයිති වෙන්නේ එහෙම නැත්තම් ඔවුන් විසින් මෙහෙයපු ජනතාව සමග මොන්වත් කුරුසයේ ඇනගසුණු කියලා ප්‍රසිද්ධියේ ප්‍රකාශ කරන අවස්ථාවක් කරගන්නවා. ඒ විතර නෙමෙයි අපිට හුඟක් වරප්‍රසාද අපිට හුඟක් උසුළු විසුළු කරනවා. කවුරු හරි අපි මංගල්‍යයක් පවත්වද්දී සාන්තෝරයන්ට ගෞරව කරද්දී අපිව අපි වෙනුවෙන් හිනාවෙන්න ගොඩාක් ඉන්නවා. අපේම අය අප අතරින් ජදිමිය දිවස් ප්‍රසාදිවරයාට වේදනාව ඇති වුණේ ජනතාව ප්‍රතික්ෂේප කරනවට වඩා ඔහුගේම සමීපතයන් ඔහුගේම මිත්‍රයන් ඔහුට ඔහුව ප්‍රතික්ෂේප කරද්දී ඔහු වෙනෙන් ඕපාදූප කියද්දී බොරු කටකතා පතුරවද්දී ඔහුට වේදනාවක් දැනුණා. එහෙමනම් ප්‍රියාදර සහෝදර ශ්‍රණී කතෝලිකයන් වන අපි හැම කෙනෙක්ම අපගේ ස්වභාව තුළ සිටින ගී පැවිදි පූජක හැම කෙනෙකුටම වගකීමක් තියෙනවා මේ දේව වචිනී රැඳී ඒ පණිවිඩ කරුවන් අප පිළිගන්න. උදේ හවහ වෙනස් කරන පුද්ගලයන් නොවේ අපි පිළිගත යුත්තේ. මොකද අපට බලාපොරොත්තුවක් තියෙනවා. මේක බලාපොරොත්තුවේ ගමනක් අපි යන්නේ. මොකද අවසාන ඉලක්කය නැවතත් මතක් කරනවා අනන්ත ජීවිතය ස්වර්ග රාජ්‍ය සාන්තුවරය. කොයිතරම් අපට චෝදනා කළත් අපි ඒ දිවස්වරුන් ආදර්ශයට අරගෙන දේවමාතා වහන්සේ ආදර්ශයට අරගෙන අපි ස්වාමීන් වහන්සේ පැවසූ පරිදි අපි උන්වහන්සේගේ ප්‍රේමයේ පවතිමු. උන්වහන්සේ මොකද කිව්වේ? මාගේ ප්‍රේමයේ පවතින්න. උන්වහන්සේගේ ප්‍රේමයේ වචනයට සවන් දී ප්‍රේමයේ පැවතීම සඳහා පවතමින් අපි උන්වහන්සේගේ වචනයට උන්වහන්සේගේ ඉගැන්වීමට අපි හැම කෙනෙක්ම සාක්ෂිකරුවෝ වෙමු. ආමෙන්. අපේ විශ්වාසය ප්‍රසිද්ධ ප්‍රකාශ කරමු. එකම දෙවියන් වහන්සේ කෙරේ මම විශ්වාස කරමි. දෙවියන් වහන්සේක ජනක පුත්‍රයානන්ද එකම ස්වාමීන් දවන යස්කිස ස්වාමීන් කෙරේ විශ්වාස කරමි. උන්වහන්සේ සම කලකම ක්‍රියාවන්ගෙන් ජනක සේක උන්වහන්සේ තුමනිදා උත්තාන උත්සේක
වහන්සේ ස්වර්ගාරෝහණය පියනන් වහන්සේගේ ලකුණු පසේ වැඩසිටසේක. ජීවතුන් මමලම් දශේෂය කරන්නට උන්වහන්සේ මහිමාන්විතව නැවත වඩිනසේක. උන්වහන්සේගේ රාජ්‍යයට කෙළවරක් නොමැත්තේය. පියනන් වහන්සේගෙන් හා පුත්‍රයන් වහන්සේගෙන් හා නික්මෙන සමිදානන්ද ජීවදායකයන්වරු ශිෂ්‍යයන් වහන්සේ කෙරෙහිද විශ්වාස කරමි. වහන්සේ පියනන් පුත්‍රයන් සමග එකම වන්දනාවක් මහිමයක් ලබසේක. උන්වහන්සේ සුමරු මගින් කතා කළසේක. අපොස්තුලන්ගේ ප්‍රාර්ථනය එකම ශුද්ධෝපදේශක ස්වභාවකෙහිද විශ්වාස කරමි. පවගමාව සඳහා එකම නිසාද ස්නාපනයක් කරතාව අතහා ගනිමි. තවමලුගේ නැවත නැගීමද මතු පැමිණ සදා ජීවිතයේද පලාලාලපුවෙමි. ආමේන්. විශ්වාසයෙන්ගේ ආක්ෂාව ශුද්ධෝ සභාව වෙනුවෙන් යදිමු. අපශුද්ධෝ සභාවේ දුෂ්‍යමානේ නේරානන් වන ශුද්ධෝ සභාවට නායකත්වය දෙන ගිහි පැවිදි පූජක ධර්ම දූතික දූතිකාවන් ශුද්ධාත්මයන්න් වහන්සේගේ මඟ පෙන්වීම තුල සැබෑ දේව රාජ්‍යයක් මිහි මත ගොඩනගන්නට අවසිවරම් ලබා දෙන පිණිස ස්වාමී අප රදුගුරු පදවිය වෙනුවෙන් යදිමු. 36 වසරක් සපුරන අප රදුගුරු පදවිය ආශිර්වාද කර මීසම් නවෝදයට කැඳවීමේ වසර ලෙස නම් කර ඇති. මේ වසරේ අප රදුගුරුතුමන්ටද මේ වගකීම් දරන සියලු දෙනාටද ඔවුන්ගේ නොව ඔබ වහන්සේගේ අභිලාෂයන් මුදුන්පත් කිරීමේ වරම් ලැබෙන පිණිස ස්වාමී අප කරන යාඥා සවදානමනව දේව කැඳවීම් වෙනුවෙන් යදිමු. අප පියතුමන්ලාද පැවිදි සොහොයුරියන්ද ආරක්ෂා කර ශුද්ධවන්ත ජීවිත ගත කරමින් ජේසුස් වහන්සේගේ ආදරයේ ප්‍රතිමූර්තියන් වන්නට වරම්ද 117 වසරක් පිරෙන අප සංඝයට තව තවත් දේව කැඳවීම්ද ලබා දෙන පිණිස ස්වාමී අප කරන ආඥා සාදරමෙන් විදේශ ගත වූවන් හා රැකියා කරන අය වෙනුවෙන් යදිමු. රැකියා සඳහා විදේශ ගතව සිටින අප ගම් වාසී ඔබ දරුවන්ට යහපත් රැකියාවක් කරන්නටද විවිධ රැකියා කරන සෑම දෙනාට ඔබ වහන්සේගේ මඟ පෙන්වීමද සුභ ශක්තියද දාණය කර ඔවුන් රැක ගන්නා පිණිස ස්වාමී අප කරන ආඥා සාදරමෙන්ද රෝගීව සිටින අය වෙනුවෙන් යදිමු. විවිධ රෝගාබාධ හා අනතුරු නිසා පීඩාවට පත්ව සිටින සැමට ඔබ වහන්සේගේ ආශිර්වාදය තුල වේදනාවන් දරා ගන්නට ශක්තියද සුවසහනේ හස්තේ ස්පර්ශද ලබා දෙන පිණිස ස්වාමී අප කරන ආඥා සවදානමෙන්ද මලාවු සියල්ලන් වෙනුවෙන් යදිමු. අප පදවියේ ආරම්භ කෙඬේරානන් වූ රේමන් පීස් පීරිස් රාජගුරු ප්‍රසාදීන් වහන්සේටද ආරම්භක මීසම් සේවක තෙනස් ප්‍රනාන්ද පූජා ප්‍රසාදීන් වහන්සේගේ ආත්මයටද සංඝයේ උන්නතිය වෙනුවෙන් කැපවී නැසීගේ සැමගේ හා පැවිදි සොහොයුරියන්ගේ හා ගිහි ජනතාවගේ ආත්මයන්ටද ස්වරමෝක්ෂ සපතද ලබා දෙන පිණිස ස්වාමිනී අප කරන ආඥා සාදරමෙන්ද
අපි දැන් සුළු මොහොතක් නිශ්ශබ්දව අපගේ පුද්ගලික අවශ්‍යතාව වෙනුවෙන් යාච්ඤා කරමු. බම්කාර දෙවි පියාණෙනි, ඔබ වහන්සේගේ පුතුණුවන්ගේ මාතාවන්ගේ මංගල්‍ය පවත්වන ව්‍යාපගේ සදහවත් සිළු දෙනාටම ඔබගේ ශ්‍රාවකයන් ප්‍රකාශ කළ දේත් ඔවුන්ගේ සිත්තීම් ප්‍රකාශ කරන දේත් දේතත් සවන් දුන මැනව ඒවා සියල්ලක්ම ඔවුන්ගේ විශ්වාසය තුළ නොවරදවාම ලබා දුන මැනව ඒත් අපගේ කැමැත්ත නිසා නොව ඔබ වහන්සේ කැමැත ලෙස සිදු වේවා. මේ කිරිය අපගේ ස්වාමීන් වහන්සේ ජේසු ක්‍රිස්තුස් වහන්සේගේ සාම අපට ලැබේවා. ආමේන්.
සහෝදර සහෝදරිනී අපගේ මෙම යාගය ස්වාමින් වහන්සේට ප්‍රසන්න වන පිණිස යාඥා කරන්න. ස්වාමින් වහන්සේගේ නාමයට ප්‍රශංසාවත් මහිමයත් සඳහාද අපට තමන් වහන්සේගේ විශුද්ධ සබල ප්‍රයෝජන සඳහාද ඔබගේ ඇසේ ස්වාමින් වහන්සේ මේ යාගය පිළිගන්නාසේක්වා. දෙවි ස්වාමිනේ බවහන්සේගේ පුත්‍රයාණන් රැගත් මනුභව අපගේ සරණය වේවා. උන්වහන්සේ කන්‍යාවකින් බිහිවි මෑණියන්ගේ කන්‍යා භාවයේ පරිශුද්ධවත්රක් පරිශුද්ධව රැකගත් සේම අපද අපගේ පාපංගෙන් නිදොස් කර අප පුදන මේ පඬුරුබ වහන්සේට ප්‍රසන්න වීමට සලසන සේක්වා. මේ කිරිය අපගේ ස්වාමින් වන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ උදෙසාම අපට ලැබේවා. ස්වාමින් වහන්සේ ඔබ සමග වන සේක්වා. ඔබ සමගද වෙන සේක්වා. ඔබගේ සිත යොමු කරන්න ස්වාමීන් වහන්සේ වෙත යොමු කරසිමු. අපගේ දෙවියන් වන ස්වාමින් වහන්සේට ස්තුති ප්‍රශංසා කරමු. ඒ යෝග්‍ය උදේ ක්‍රියාවකි. පරිශුද්ධ පියාණනිය ඔබ වහන්සේගේ ශුද්ධ වරයන්ගේ දහම් සුවඳින් ඔබ පුදා සමකල්ලිද සමතන්නේද අප ඔබ වහන්සේට ස්තුති පිදීම සැබවින්ම යෝග්‍ය යුතුය සාධාරණ ගැලීම දායකය. වෙසසීම භාග්‍යවත් කන්නිමාරියාවන්ගේ මංගල්‍ය සමරමින් ඔබ වහන්සේගේ කරුණාමය මෙය උත්තමවන් පැසසු වදනිම්ම වා දැක්වීම හොබනේය. ලොබුරා සමතන ඔබ වහන්සේගේ උදාර ක්‍රියා දිස්වනසේද යුගෙන් යුගට කරුණාධාර වස්වනසේද ඔබ වහන්සේ ඔබගේ බගහැපත් දාසිය මත කරුණා බැල්ම හෙළුසේක. මානව විමුක්ති උත්පාදක ආනන්ද ඔබගේ පුත්‍රයන අපගේ ස්වාමින්ද වන යේසු ක්‍රිස්තුස් වහන්සේ උත්තමවන් මගින් අපට දානය කළසේක. උන්වහන්සේ මගින් සුර දූත සේනා සමූහය මහත්මයන් වන බෝවහන්සේට වන්දනා කරති. බෝවහන්සේ ඉදිරියේ සදහට මා ආනන්ද වෙති. ඔවුන්ගේ ගීත රාවයට අපගේ සාදු නාද දෙක් කරන සෑය දෙමින් අපි බෝවහන්සේගේ මහිමය මෙසේ ප්‍රශංසා කරමු. ස්වාමිනේ බෝහන්සේ සැබවින්ම සුවිශුද්ධය සීල සුවිශතාවල් පොද බෝහන්සේමය. එන බෝහන්සේගේ ආස්පයන ඥානුභාවයෙන් මේ පඬුරු පරිශුද්ධ බත් කරන මෙන්නායිදී අපේ සේ යදුණිය මේ පඬුරු ආපෝදේශ අපගේ ස්වාමින් වන යේසු ක්‍රිස්තු වහන්සේගේ සේ ශාරීරිය ආශිර්වාදයත් බවට පත්වන සඳහාය. උන්වහන්සේ දුක් සහිත මරණයට සිය කැමැත්තෙන් තමන් පවරා දෙනු පෙර පූපය රැගෙන බෝහන්සේට තුති පුදමින් ඒ කඩා සුවකීය ශ්‍රාවකයන්ට දෙමින් මෙසේ වදාළසේක. ඔබ සැම මෙයින් ගෙන අනුභව කරන්න සැබැවින්ම මෙය ඔබ උදෙසා පවරාදනු ලබන මාගේ ශරීරයයි. භෝජනය වැළඳූ පසු උන්වහන්සේ සෙම කුසලාන්ද රැගෙන නැවත තුති පුදා ස්වකීය ශ්‍රාවකයන්ට දෙමින් මෙසේ වදාළසේක. ඔබ සැම මෙයින් ගෙන පානය කරන්න සැබවින්ම මෙය අභිනව වූද අනන්ත වූද ගෙවිස්සුමේ මාගේ රුධිර කුසලානයි. පව්කමාව සඳහා ඔබ උදෙසාද සියලු මනුෂ්‍යයන් උදෙසාද එය වගරනු ලබන්නේය. මාසී කිරීම පිණිස මෙය සිදු කරන්න. ස්වාමිනී
විශ්වාස කරන බිරහස ප්‍රකාශ කරමු මරණේ දුක්තාන්ද සිපත් කරමින් ජීවන දායක පූපේද ගැලවීම දායක කුසලාන්ද අපි ඔබ වහන්සේට පුද කරමු. ඔබ වහන්සේ හැමවෙයි සිටින ඔබ වහන්සේට සේවය කරන්නට සුදුසන් වචන සැලකීම ගැන අපි ඔබ වහන්සේට තුති පුදමු. ක්‍රිස්තුස් වහන්සේගේ සිය ශරීරයටත් සිය රුධිරයට සහභාගී වන වාපි සිල් දෙනාම ශුද්ධාත්මෙන් වහන්සේ විසින් එක්සත් වනු ලබන ලෙස අපි අවනත වායිද සිටිමු. ස්වාමිනී මුල් ලොවේ පැතර පවතන පුසුදා වූ ස්වභාව සිහි කළ මැනව ෆ්‍රැන්සිස් නැමැති පුසුදා උත්තම පියානන්ද හැරල් ඇන්තනි පෙරේරා නැමැති පරාදුගුරුතුමන්ද සකල පූජක පැවිදි පිරිසද මේ රැස්ව සිටම දරුවන් සියලු දෙනාද සමග එම ස්වභාව දයාගුණෙන් පිරිපුන් වන්නට සලස්වනු මැනව. අපේ මනාව වයසෙහිපත් කර ආඥා කරමු. විශේෂයෙන්ම අප සංගයෙන් ස්වාමීන් වහන්සේ වෙත කැඳවාගත් සියලු දෙනා වෙනුවෙන් අපි ආඥා කරමු. උදානේ බලාපොරොත්තු ඇතුව මියගිය අපගේ සහෝදර සහෝදරියන්ද ඔබ වහන්සේගේ දානුකම්පාව කෙරෙහි විශ්වාසය ඇතුව නැසුණු අනිකුත් සියල්ලන්ද සිහි කර ඔබ වහන්සේගේ ශ්‍රීවත මණ්ඩලයේ ආලෝකයේ වෙත පිළිගත මැනව අප සියලුන්ට දානුකම්පා කළ මැනව භාග්‍යවත් කාර්මේලයේ මාතාවන් වන කන්නේ මරියාවන්ද ශදෝජුසේ මුනිතුමන්ද භාග්‍යවත් අපෝසලවරුන්ද සෑම කල්හිම වහන්සේගේ කැමැත්තට කරමින් දිවි ගිවූ සිරුෂ දෙවන්තීන්ද ශදෝවානා මුනිශ්වරයද ශදෝජුසේ වාස් මුනිතුමන්ද සමග සදා ජීවනයට සහභාගී වීමට අප සුදුසන් කළ මැනව තවදෝන් හා සමග වහන්සේට ප්‍රශංසා කිරීමටද ඔබ වහන්සේගේ මහිමය වර්ණනා කිරීමටද ඔබ වහන්සේගේ පුත්‍ර වූ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ මගින් අපට වරම් දුන මැනව උන්වහන්සේ මගින්ද උන්වහන්සේ සමගද උන්වහන්සේ කෙරෙහිද සියලු බලති දෙවි පියාණනි සුදාත්මයන් හා සමග එක්ව වැඩවසන්නා වූ බෝවහන්සේට සකල ගෞරවයත් මහිමයත් සදාටම ආත් වේවා. කනපනතින් ප්‍රගුණ වී දේව ප්‍රදේශෙන් පුහුණු වී අපි ඉදතරව මෙසේ ආක්ෂා කරමු. ස්වර්ගයේ වසින අපගේ පියාණනි ඔබ වහන්සේගේ ශ්‍රී නාමයට ප්‍රශංසා වේවා. ඔබ වහන්සේගේ රාජ්‍ය පැමිණේවා. ඔබ වහන්සේගේ කරත්ත ස්වර්ගයේ මෙන් නිරේචිතේවා. අපගේ දිනා භෝජනය අද අපට දාය කළ මැනව අපට බලද කරන ආගේ වැරදි අප කමා කරන්නාක් මේ අපගේ වැරදිද කමා කළ මැනව පාපවස්ථාවට අස්වීමට අපට නොලදී ආර්ගණ අපුදාගන්නව ස්වාමි සිලෝ යහපතෙන් අප මුදා ගන්න මෙන්ද අපගේ මෙම ජීවිත කාලයේදී අපට සාමය දෙන මෙන්ද අපි ආයෙදිමු. එවිට ඔබ වහන්සේගේ කරුණාවර පිහිට ලැබ නිරතුරම පවින් විදී සීලු කලදරෙන් සුරක්ෂිත වී අපගේ ගැලුම් කරුවාණන් වන ජේසු ක්‍රිස්තුස් වහන්සේ නැවත පැමිණීමේ භාග්‍යවත් අපේක්ෂාවෙන් අපි වෙසෙන් නෙමු. මාගේ සාරයත් නාචේද බලේද මහිමේද
සර්වවාසීය සාමියඹ සමග තමයි මාගේ සාමියඹට දෙමි සුවකිය ශ්‍රාවක නමතාව දාලා ජේසු ක්‍රිස්තුස් ස්වාමිනී ඔබ වහන්සේ අපගේ පාපයන් නොතකා ඔබ වහන්සේගේ සභාවේ විශ්වාසය සලකා ඔබ වහන්සේ කැමැති පරිදි එම සභාවට දාපාදරණීය මාතෘ භූමියට සාමිත සමිගේ දානය කරන්නට කරුණා කළ මැනව ඔබ වහන්සේ සදාටම වැඩ වසන සේක රජකම් කරන සේක ස්වාමින් වහන්සේගේ සාමය ඔබ සමග නිතරම පවතිවා ඔබ සමග පවතිවා ඔබ කෙනෙක් කාට සාමය පතන් ඔබට සාමය වේවා අජබාලකයානෝ ලොවේ පව්වන තැරණ වහන්සේ අජබාලකයානන්ගේ භෝජනයට කැඳවන ලද්දූ භාග්‍යවන්තයෝය ස්වාමිනී ඔබ වහන්සේ මාගේ නිවසට වඩින්නට මම සුදුසේ නොවෙමි ඒ වශයක් පමණක් පදාල හැනව එවිට මාගේ ආත්මය සුවවන්නේය ක්‍රිස්තුස් වහන්සේගේ සිය ශාරීරික සදාජිත අප සැමදෙනාම ආරක්ෂා කරනසේ ක්‍රිස්තුස් වහන්සේගේ ශ්‍රී රුධිරය සදා ජීවිත අප සැමදෙනාම ආරක්ෂා කරනසේක්වා. සිරිත් පරිදි දේවස්ථානය තුළ දිව්‍ය සපසද වහන්සේ දානය කරන අතර ප්‍රධාන දේවස්ථානයේ කොරිඩෝව දිගේ ඔබට පැමිණෙන්න පුළුවන් දිව්‍ය සපසද වහන්සේ ලබා ගන්නට, ඒ වගේම රාජගුරු ප්‍රසාදින් වහන්සේගෙන් මෙවර ප්‍රථම වට දිව්‍ය සපසද වහන්සේ ලැබු දරුවන් පළමුව දිව්‍ය සපසද වහන්සේ ලබා ගන්න. Thank you.
මා ප්‍රේමවන්ත සහෝදර සහෝදරියනි අපේ විශේෂයෙන්ම 2023 වසරේ සිදුව කාර්මල් දේව මන්දර වහන්සේගේ අප දේවස්ථානයේ 117 වන වාර්ෂික මංගලෝත්සවය මංගල දිව්‍ය පූජාව මේ ආකාරයෙන් ඉෂ්ට සිද්ධ කරමින් උන්වහන්සේට මහිමය කියන දෙන්නට අපට දුන්නා වූ වරප්‍රසාද ගැන ස්තුතිවන්ත වෙමු ප්‍රශංසා කරමු. දේමතර වහන්සේගේ මැදිහත්කම ඔබ වසර 117ක් අත්විඳා ලෝකය වසර 2000කට වඩා එය අත්විඳිනවා. එම නිසා තවත් චිරාත් කාලයක් අප ප්‍රදේශය කඩවලගෙදර ප්‍රදේශය මිස්සම සංගය ඒ දේව ආදරය තුළ දේවම් ආරක්ෂා කරන නිසා අපි එතුමේටත් ස්තුතිවන්ත වෙමු. අද මේ මංගල දිව්‍ය පූජාව පැවැත්වීම සඳහා අපගේ ආරාධනාව පිළිගෙන මෙහි සැපැමිණි වර්තමාන ශ්‍රී ලංකා කතෝලික රදගුරු සංසදයේ සභාපති එවැගේම අපගේ කුරුණෑගල පදවියේ ප්‍රධාන ඉදිරිරණන් වූ අති උතුම් හැරලැන්තර පෙරේර රාජගුරු ප්‍රසාදින් වහන්සේට මා ස්තුතිවන්ත වෙනවා. අප හැම දිනකම උන්වහන්සේ වෙනුවෙන් යාඥා කරනවා. උන්වහන්සේගේ පැමිණීම පිළිබඳව අපි කතා කරද්දී විශේෂයෙන්ම නර්තන කණ්ඩායම ඇසුවා හරියට 7:45ට එනවද කියලා. මං කිව්වා මේ එන්නේ කුරුණෑගල පදවියේ අපගේ රාජගුරු ප්‍රසාදින් වහන්සේ කියලා. ඔවුන් මං හිතන්නේ ඔවුන්ගේ අත්දැකීම් ඇති විවිධ උත්සවවලට ගිහිල්ලා පැය ගණන් බලාගෙන ඉඳලා. නමුත් මං ඔවුන්ට මතක් කළා අද පැමිණෙන්නේ අපගේ රාජගුරු ප්‍රසාදින් වහන්සේ කියලා. අති උතුම් රාජගුරු ප්‍රසාදින් වහන්සේ වහන්සේට නැවතත් ස්තුතිවන්ත වෙනවා. ගරු හිමිෂ්කර රෝෂාන් ප්‍රියතුමා භූමි පුත්‍ර අප ආදර මිසමේ අපගේ මිසමේ ආදර පියතුමන් රාජගුරු ප්‍රසාදින් වහන්සේගේ ලේකම්තුමන් ආදර පියතුමනි වහන්සේට ස්තුති. උන්වහන්සේ නිරන්තරයෙන්ම මේ සියලු වැඩ කටයුතුදී අපි කතා කරන්න ඉස්සලා සියල්ල කතා කරලා සූදානම් කරන පියතුමෙක් ඔබ වහන්සේගේ පූජක දිවිදියේ එවැගේම රාජගුරු ප්‍රසාදී ලේකම් ධූරයේ කාර්යයන් වඩා ගැඹුරින් ඉෂ්ට සිද්ධ කර ගැනීමට දෙවම්මගේ රැකවරණේ ආශිර්වාදය ප්‍රාර්ථනා කරනවා. අපට පසුගිය දින පුරා ගණන පුරාවටම දේව වචනේ ප්‍රකාශ කරමින් අපට උදව් වුණු ගරු නිශාන්ත කුරේ පියතුමන් වෙත ආදරෙන් සිහිපත් කරනවා. කීතුණු දූත සේවා සභාවට ගොඩාක් ස්තුතිවන්ත වෙනවා. සියලුම පසුගිය මේ මංගලයේ සූදානම් වීමටත් පෙර සිට සියලු වගකීම් ඉෂ්ට සිද්ධ කරමින් ආහාර පාන පවිත්‍රතාවය සමහර වෙලාවට ඒ වගේ මුදල් හදල් එකතු කිරීම දෝෂාරෝපණය මේ සියල්ලක් ඔබ එකතු කරගත්තා. ඒ සියල්ල ඔබට ස්තුතියි. විශේෂයෙන්ම මා ස්තුතිවන්ත වෙනවා කීතුණු දූත සේවා සභාවේ ලේකම්තුමා රෝහිත මහතා ඒ වගේම භාණ්ඩාගාරිකතුමා සුමුදු මහතා අනෙකුත් සියලු දෙනාගේම නම් මට ප්‍රකාශ කරන්න පුළුවන්. නමුත් මේ මොහොතේ අජිත් දුමින්ද බැප්ටිස් දුෂාන් ලලිත් ප්‍රසාද යන අය මම විශේෂයෙන්ම මතක් කරන දූස්සේව මණ්ඩලය වෙනුවෙන් අන් අය සමග ඔබ ගොඩාක් කැපකිරීම් කළා කරනවා. සියලුම සමිති සමාගම් වලට ස්තුතිවන්ත වෙනවා. අපගේ දේවස්ථාන සංඝයේ මරණාධාර සමිතිය, දිව්‍ය හෘදයේ සමිතිය, මරිය හමුදාව සහ විසින්ති පාවුලා සමිතිය ඔබ මංගල්‍ය සමයේදී පමණක් නෙවෙයි සෑම අවස්ථාවකදී මේ ඒ සඳහා දායක වෙන ඔබට ස්තුතියි. එවැගේම මා ඉල්ලෝ සැනින්ම ජුබිලි ශාලාව ප්‍රතිසංස්කරණය කර තීන් තාලේප කර දීම සඳහා ක්‍රියා කළ විල්බර්ට් මායාදුන මහතාට මා ඉතාම ස්තුතිවන්ත වෙනවා. එවැගේම එතුමා විදේශගතව සිටියදී මංජුල මහතා සහ ක්‍රිෂ්මාල් මහතා ඒ වගකීම කරටගෙන ඉෂ්ට සිද්ධ කළා. ඒ ඇයටත් ඒ වැඩ කටයුතු කළ සිළු දෙනාටත් ස්තුතිවන්ත වෙනවා. එවැගේම විදුලි ආලෝකීය ජෙනරේටර අපට ලබා දෙමින් අපට සහයෝගය දැක්වූ හිරන්